මම අද ඔයාලට කියලා දෙනවා ප්‍රමිතියට ලුණු කැඳ එකක් හදාගන්න විදිහ. එක එක අය කියන විදිහට ලුණු කැඳ හදලා බිව්වා කියලා මම මේ කියන ලයිෆ් ටයිම් එනර්ජි එක ඔයාට ගන්න බෑ. මම දැන් ඔයාට කියලා දෙන්නේ රසයෙන් වගේම ගුණයෙන් අගතැම්පත් ලුණු කැඳ එකක් හදාගන්න හරිම විදිහ. ඔයා ඉස්සෙල්ලම නිවඩු රතු හාල් මිටක් හොඳින් හොදලා ඒක බෙරි වෙන්න උයා ගන්න. ඊට පස්සේ ඒක හොඳින් පොඩි කරගන්න ඕන. ඊට පස්සේ දැන් මම මේ කියන දේවල් ටික ඔයා ලෑස්ති කරගන්න ඕන. මාදුරු, සුදු ලුණු, උළුහාල්, කුරුඳු පොතු, ගම්මිරිස්, සෝදුරු, එනසල්. මෙන්න මේ ද්‍රව්‍ය ඇඟිලි දෙකට අසෝන ප්‍රමාණ 3 බැගින්ගෙන මිශ්‍ර කර අඹර ගන්න ඕන. ඉතින් ඔයාට මේ අඹරන වැඩේ මිරිස් ගල භාවිතා කරලා කරගන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍ය විදිහට බ්ලෙන්ඩර් එක භාවිතයෙන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේ අඹරල කරලා හදාගෙන ද්‍රව්‍ය මිශ්‍රණය වතුර බෝතල් 1/2කට දිය කරලා කලින් හදාගත් බත් මිශ්‍රණයට කිරි ගොටුවෙන් පෙරලා දාගන්න. ලුණු ඇති පදමට මිශ්‍ර කරගන්න ඕන. ඔන්න දැන් මම ඔයාලට කියන්න යන්නේ මේ වීඩියෝ එකේ තියෙන වටිනම දේ. ලුණු කැඳ කෝප්පයක තියෙන අසම සම්ම ගුණ සම්භාරය ගැන. ලුණු කැඳ කෝප්පයකට පුළුවන් ඔයාගේ ශරීරයේ තියෙන මේ දේ ඉවත් කරන්න. අද මේ රටේ වැඩිම පිරිසක් වද විඳින රෝගය වන්නේ හෘද රෝගය. හෘදේ වේදනාව, කපාට වෘද්ධිය වගේම හෘදේ කපාට හිරවීම යන රෝග සුව කරන්න පුළුවන් බලයක් තියෙනවා ලුණු කැඳ වලට. අද කුඩා දරුවන් බහුලවම මුහුණ පාන ගැටලුවක් තමයි නිතරම සෙම් රෝග වැළඳීම. ඔන්න ලුණු කැඳ කියන්නේ සියලුම සෙම් රෝග වලට ඔසුවක්. ලුණු කැඳවල ගැබ්බෙලා තියෙන ගුණ සම්භාරය ගැන කියලා නිම කරන්නත් අමාරුයි. මුත්‍රා රෝගවලට වගේම පුරස්ති ක්‍රාන්තියේ ඉන්දි මුම්මට ලුණු කැඳ කියන්නේ දිව්‍යමය ඔසුවක්. වකුගඩුවල ගල් සෑදීම කියන රෝගය ඔයාට තව දුරටත් අභියෝගයක් වෙන එකක් නෑ. මොකද මේ වීඩියෝ බලන ඔයා අද ඉඳන් ලුණු කැඳ ඔයාගේ ආහාරයට එකතු කරගන්නවා. මේ කතාව අහන්න කුඩා කාලේ සිටම කෙනෙක් පුරුද්දක් විදිහට තමන්ගේ ආහාරයට ලුණු කැඳ එකතු කරගත්තා නම් ඔයාට හෝ ඇයට දීර්ඝායුෂ ලැබෙනවා කියලා පුරාණ වෙද පොත්වල සඳහන් වෙනවා. ඉතින් ඔන්න අද අපි ඔයාලට කියලා දුන්නේ ලුණු කැඳවල තියෙන අසම සම ගුණ සම්භාරය ගැන. මේ කරුණු සමහර විට ඔයා කවදාවත්ම අහලා නැති වෙන්න පුළුවන්. ඇත්තටම ඔයාගේ ජීවිතයට මේ දේවල් වැදගත් නේද? එහෙනම් තවත් දවසක මේ වගේ වටිනා කියන වීඩියෝ එකකින් අපි හමු වෙමු. TV රසවිත අපේ YouTube channel එක subscribe කරන්න, bell button එක click කරන්න, අපේ videos like කරන්න, තවත් කෙනෙකුට බලන්න, share කරන්න කියලා ඔයාගෙන් ආදරෙන් ඉල්ලා සිටිනවා. දැන් ඔයාට පුළුවන් අපි හදාගත් රසගුණ සපිරි ලුණු කැඳ එක බීමට ගන්න. දවසට 4 වතාවක් ඔයා මේ ලුණු කැඳ එක වරින් වර බොන්න. ඔයාගේ දිවට ප්‍රණීත රසයක් දැනේවි. ඇඟට මනාසෝ පහසුවක් දැනේවි.